ඔයාගේ නම මොකද්ද? මම මේ රෙකෝඩින් එක තියාගන්න, ඔයා මොනවා හරි සීන් එකක් කෙරුවොත් ඔයාට මම මේ ළමයාට විරුද්ධව මං ඔයාට ඇක්ෂන් එකක් කරනවා. නම කොහෙද, මොකද කිව්වේ? නිමාෂා. එතකොට ගෙවල් කොහෙද? නවගත්තේ එක. අම්මයි තාත්තලා ඉන්නවා. එතකොට මේ දරුවට දැන් මාස කීයද? අනිද්දාට මාසයයි. අනිද්දාට මාසයයි. මාසය හම්බෙච්ච දරුවට තමයි ඔයාලා මෙහෙම කරන්නේ. ඉතින් එයා කිරි දුන්නාට බොන්නේ නෑ. ඉතින් එයා කිරි දුන්නාට බොන්නේ නැත්තම් ඔයා ළමයා අරගෙන ඉස්පිරිතාලේ යන්න. දැන් ළමයා අරගෙන ගිහිලා තියෙන වෙන දෙන්නෙක් නේ. බං එන්න අහන්න එපා කියලා කිව්වා. ඉතින් ඔයාගේ මේ වැඩත් එක්ක එහෙම කරන්න එපා. ඔයා දැන් මට කියපු කතාව බලන්නකෝ. ඔයා දැන් මට කිව්වේ කියලා මේ දරුවා කිරි බොන්න එපා වෙලා තියෙන කියලා. මාසයක් අතර එහෙම ඔයා කොහොමද, ඔයා අම්මනේ, ඔයා එහෙම කොහොමද කියන්නේ? දුන්නාට බොන්නේ නෑ. ඉතින් බොන්නේ නැත්තම් ඔයා ළමයා අරගෙන ඉස්පිරිතාලේ යන්න ඕනේ. ඉස්පිරිතාලේ තියෙන එකට තමයි ඔයාලා ළමයා හදාගන්නකම් ඔය අමාරුව තිබ්බේ නෑ නේද? ඔන්න ඕක තමයි වසර එකම හේතුව. අම්මයි තාත්තයි කොහෙද ඉන්නේ? ඇඩ්‍රස් එක කියන්නේ? නවගත්ත එක ඇඩ්‍රස් එක කියන්නේ ගෙදර. නවගත්ත ඒ කියන්නේ කීනාගම නවගත්ත පල්ලිය පාරේ. පල්ලිය පාරේ. අම්මයි තාත්තයි නම මොකද්ද? ජයසිංහ. ඇහුන්නේ ජයසිංහ. නෑ. ජයසිංහ විතරක් නෙමෙයිනේ අනිත් ටික කියන්නේ. හරියට නම කියන්න. ජයසිංහ. නැත්තම් පොලිසිය මෙතනට ගෙන්නනවා දැන්. මොකද? ජයසිංහ දිසානායක. ජයසිංහ දිසානායක. අම්මගේ නම? බණ්ඩාර. බණ්ඩාර මැණිකේ. මැණිකා. මැණිකා. එතකොට එයාලා දන්නවද මේ සම්බන්ධය ඔක්කොම? බබෙක් හම්බෙලා ඔයාලට හරි මේ දන්නවද? දන්නවා වසන්ත, ඒ දෙමාපිය දෙන්නටත් තේරුම් කරලා දෙන්න බෑ වසන්ත අයියේ. ඉතින් දැන් එතකොට දැන් ඔයාගේ මෙයාගේ අදහස ඔයාගේ අදහස මොකද්ද කියන්නකෝ? මං කියන්නේ එයා කිරි දුන්නාට බොන්නේ නෑ. ඊයේ බිව්වේ නෑ මේ දවස් ටික නම් බිව්වා. ඉතින් ඔයා කිරි බිව්වේ නෑ කියලා ඔයාට ළමයා එපා වෙන්න බෑනේ. මේ දවස් ටිකේ ළමයාට කිරි දුන්නේ මොන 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 පොරොන්දුවටද කුමාර කියපන්, ඇත්ත කියපන්. මොනවාද මල්ලි, මොනවා පොරොන්දුවටද මල්ලි කිරි බිව්වේ? කිරි බිව්වේ මෙයා කෝල් එකක් අරන් දෙන්න කිව්වා මේ එයා පසින්දු කියලා කොල්ලෙක්ට. හා කොහෙද? මේ මේ කොහෙද? වෙලේ වැව. ඒක විහිළුවට කිව්වා. වෙලේ වැව හරි. මේ කොල්ලෙට කෝල් එකක් අරන් දෙන්න කිව්වා. ඊට පස්සේ? මට පෙරේදට පළමුදා තමයි කිව්වේ කෝල් එක අරන් දෙන්න කියලා. හරි. ඊට පස්සේ මම මේ කිව්වා මේ හරි මං ඔයාට කෝල් එක අරන් දෙන්නම් මේ දැන් ළමයාට කිරි ටික දෙන්න කියලා. හා. ඊට පස්සේ ඒ දවස් දෙකේ දුන්නා. ඔය කෝල් එකක් අරන් දුන්නද? නෑ. අරන් දුන්නේ නෑ. දෙන්න. කෝල් එකක් අරන් දෙන්න. උඹලා පුදුම ගෑනු මිනිස්සුනේ බං මේ මොකද්ද බං මේ? ආන් ඔන්න ඔන්න ඔය ඊට පස්සේ මේ ළමයාට කිරි ටික දුන්නා. නංගි මං මේක පොලිසියට දෙනවා. නංගි නේ පුතේ දරුවෝ ඔයාට වයස කීයද? 21යි. හරි මං මේක පොලිසියට දෙනවා මේ වීඩියෝ එක. මේ ඔයාට විරුද්ධව ඊට පස්සේ එයාලා කතා කරන දෙයක් කතා කරයි. මට මෙතනින් එහාට ඔයාලට කියන්න දෙයක් නෑනේ. ඔයා සෙල්ලම් කරන්න එපා. ඔයා මොන අමාරුවටද එතකොට දරුවා හදාගත්තේ? ඔව් දරුවා හදන්න නැතුව ඉන්න එපා ඔයා. මමත් කියනවා. ඔයා එහෙම ආතල් දෙන්න ඕන නම් මේ කිරි දරුවෙකුට. ඒ කියන්නේ ඔයාට මේ මිනිස්සු හිටියේ නැත්තම් ඔයා දරුවා මැරෙන්න මරනවා. අරිනවා අනිවාර්යෙන් අරිනවා. ඔයාලා වගේ අය ගස් ගල් අස්සේ දාලා යන්නේ ළමයිව. අනිවාර්යෙන්ම. ඔළුව මිරිකනවා මේ වසන්ත අයියේ. ඈ? ඔළුව මිරිකනවා. උඹ තාත්තා විදියට ඔබ ඕක පොලිසියට කියන්න එපා. උඹ සද්ද නැතුව හිටියේ. පුදුම දෙමව්පියෝනේ බං උඹලා. උඹලා එල්ලලා මරන්න එපා. ලයිට් කණු වල එල්ලලා. අපි කියන්නේ කෑ ගහලා ගියෙත් ඒක තමයි. අද හිතන්න සෙල්ලම් කරන්න හදන්න එපා. ළමයාගේ ජීවිතේට මොන හරි වුණොත් ඔයාට කියන්නේ අම්මට කියන්නේ ඈ. තේරෙනවද? ඔයාගේ නම මොකද්ද කිව්වේ? හරි. ඔයා නවක කොහෙද කිව්වේ? නවගත්ත එකමද? අපේ අක්කා කෙල්ල බැඳලා ඉන්නේ ඔය. ආ හරි. ඉන්නකෝ. අපේ අක්කා කෙල්ල මේක මේ ඔයා සෙල්ලම් කරන්න හදන්න එපා. මේක මේ ජීවිතත් එක්ක මේ මාර කතන්දරයක්. ඉතින් ඔයාට මෙයා එක්ක ඇවිල්ලා දරුවෙක් හදාගන්න ඉස්සෙල්ලා හිතේ හිතුන්නේ නැද්ද ඒ පසින්දු කියන කෙනා එක්ක යන්න? අනික ලැජ්ජ නැද්ද ඔයාට මේ දරුවෙක් හද මාසයක්වත් නැතුව? මාර මිනිස්සුයනේ ඔයාලා. කණ්ඩ බොණ්ඩ පැත්තකට දාන්න ඔය එහෙම අඩුපාඩුවක් තියෙනවා. ඔයාලා යන්න එපා. පොලිසියට හරි ගිහිල්ලා කියන්න එපා. ඔයයි මල්ලි ඔයාලා සද්ද නැතුව හිටියේ මේ ඔයා තාත්තනේ මල්ලි. ඔයාලා ඒ සද්ද නැතුව හිටියේ දරුවට එහෙම කරද්දි මම මේ දැන් ආරංචි වුණේ දරුවව ගෙනිච්ච මෙයා නෙමෙයි මේ වෙන දෙන්නෙක් අරගෙන ගියා ඉස්පිරිතාලේ නතර කරලා කියලා. ඒකින්ද දැන් මං ආවේ පුදුම අම්මෙක් නේ බං උඹලා. යකෝ තොපිය ඉරන්න ඕනේ ගස් දෙකක් දෙපැත්තට බැදලා. ගස් දෙක දෙපැත්තට කපලා දාලා. යකෝ පුදුම පුදුම සත්තුනේ උඹලා බං. උඹලගේ අම්මලා තාත්තලා එහෙමද කරේ උඹලට? ඈ? ඈ බං පුතේ. උඹලගේ අම්මලා තාත්තලා ඔහොම කිරි රොදි ඔහොම ඔලු මිරික මිරික එහෙම කෙරුවද? කට ඇරලා උත්තර දෙන්න. එහෙම කෙරුවද? අඩේ මාර හිත යක්කු බං උඹලා මේ මනුස්ස වේසින් ඉන්න මිනිස්සු වෙන්න බෑ. ඊ.